මිනිසා විසින් සාක්ෂාත් කරගන්න ලැබූ හැඟීම් සමුදාය සෞහෘදයෙන් වෙත සම්ප්‍රේෂණය කරන්නේ කලාව. ලියෝ තොල්ස්තෝයි එහෙම කලාව හඳුන්වනවා. ඒ කලාවේ බොහොම රසමුසු තැනක් ගීතය. ගීතයේ රසමුසු තැන් හොයාගෙන අපි මේ විදිහට අද දවසේත් ඔබේ නිවසට ගොඩ වදිනවා. හෘදසරයේ සුලලිත ගී මකරන්දයත් එක්ක මේ මාත්‍රානන්දය. මාත්‍රානන්දයෙන් හදවසේත් අපි සූදානම් වෙනවා ගීතාවලියක අරුත් තෝරන්නට. ගීතාවලියක සොඳුරු රසමුසු තැන් පිළිබඳව අහුමුල්ලක් නෑර කතා බහ කරන්න. ඒ වෙනුවෙනුයි මේ විදිහට හිඩකඩ වෙන් කරගන්න උත්සාහ කරන්නේ. ගීතය කියන්නේ සාහිත්‍යමය කාරණාවක් විතරක්මත් නෙමේ. ගීතය කියන්නේ සංගීතය විතරක්මත් නෙමේ. ගීතයක් කියන්නේ ගේයපද රචනය, සංගීත සංකලනය සහ ගායනය, මේ කියන තුන් භූමිකාවන්නේ සුසංකලනයක්. මේ සුසංකලනය පිළිබඳව අපි වැඩියෙන් කතා බහ කරමු. අපිට නවතින්නට පුළුවන් ගීතයන්හි බොහෝ දේවල් අපි විවරණය කරගනිමු. එවෙනුවෙන් මේ හෝරාව අපිත් එක්ක රැඳෙන්න අපි ඔබට බොහොම ලෙන්ගතු ආරාධනා කරනවා. අද දවසේත් මේ ගීතයන් අතරේ අපි නවතිද්දි ඒ ගීතයන් පිළිබඳව අපිට විවරණය කරන්නට ඔහු ඒ විචාරාක්ෂියත් එක්කම අපිත් එක්ක බොහොම ලෙන්ගතු එකතු වෙනවා. ඒ රසකාමීත්වය දෝත දරාගෙන බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අද දවසටත් එතුමන්ව. ඔහුගේම වචනයෙන් කියනවා නම් ලේඛකෙක් වෙනවා කියන්නේ ශිෂ්ටාචාරයක ලෙහෙසි පහසු වැඩක් නෙමේ. තුන් කාලයටම එදා මෙදා මතුදා මේ තුන් කාලයටම සාහිත්‍යවේදියා සුවිශේෂී මෙහෙයක් ශිෂ්ටාචාරයට ඉෂ්ට සිද්ධ කරනවා. මේ එහෙම සාහිත්‍යවේදියෙක්. ඊටම ගෞරවයෙන් පිළිගන්නවා ප්‍රවීණ සාහිත්‍යවේදී ඉතිහාස පරීක්ෂක සුජිත් අක්කරවත් යන මාත්‍රානන්දයට. ආයිබෝවන්. එතුමත් එක්ක අපි සූදානම් වෙනවා අද දවසේ අපේ පළමු ගීතය හොයාගෙන යන්නට. මේ ගී පද මාලාව කාව්‍යමය සීමාව ඇතුලේ ඉක්මවා යනවා ඇතැම් විට අපේ භාව ප්‍රකාශනයන්. ජීවිතයේ අපි හැමදෙනාම ගීත අහනවා, ඒ ගීත විඳිනවා. ඒ අතරේ මේ ගීතයත් එක්ක ජීවිතයේ වැඩිපුර ගීත නොලෙවිච්ච තැනක් සහ ඒ අතරේම අපූර්ව සෙනෙහසක් මේ ගීතය තුළේ දායාද වෙමින් තියෙනවා. ඒ නිසා අපි මේ ගීතයත් එක්ක අද දවසේ මාත්‍රානන්දයට මුල පුරන්නට සූදානම් වෙනවා. අපි අහලා තියෙනවා ජීවිතය ලබා දී ජීවිතය රැකගන්න පන්නරය දෙන මේ සාංශාරික ගමනේ නිහඬ පෙම්වතෙක්, නිහඬ ආදරවන්තෙක්, ආදරණීය තාත්තා. තාත්තෙක්ට දෙන්න පුළුවන් නම් දුවෙක්ට දායාදයක් ඒ ලබා දෙන්නේ අග්‍රම වූ දායාදය. ගීතය තුළේ මේත් එක්ක කතා කරන ඉතරයට ගියාව මොකක්ද? අපි ගීතය විවරණය කරගනිමු. ගීපද රචකයා විශේෂයෙන්ම නව කවියේ චන්ද්‍රෝදය ලෙස පරාක්‍රම කොඩිතුවක්ව හඳුන්වන රත්නශ්‍රී විජේසිංහයන්. ඔහුගේ ගේයපද රචනයට සංගීතය මුසු කරනවා ආචාර්ය රෝහණ වීරසිංහයන්. ගීතය ගායනා කළේ කරුණාරත්න දියුල්ගනි. අපි හමු ගීතයේ අරුත, ඉන්පසු විඳිමු ගීතය මෙතැන් සිට මගේ දුවේ නුඹ අවදියෙන් නම්. මේ ගීතය මම හිතන්නේ ගොඩක් අයට සවන්පත් වුණාට අහන්න වෙලා නැහැ. මොකද ඔය කියන වෙලාවට දූර ඈලියේ දොර වහලා ඇරලා බලන්න කියන තාත්ත කෙනෙකුට වෙලාවක් හම්බෙන්නේ නැහැ හැම තාත්තෙකුටම. හැම තාත්ත කෙනෙම සෝබාදහමේ රසයන් විඳින්නෙත් නැහැ නේක. ඒකින් රත්නශ්‍රී වගේ විශිෂ්ට තාත්ත කෙනෙකුටම තමයි කරන්න පුළුවන්. ඉතින් අපේ ගුරු දේවාචාර පරපුරේ 89 බිඳ වැටෙනු ලක් සාහිත්‍යකෙත අස්වද්දපු වීර පුරුෂයෙක්. ඉතින් ඔහුගේ දියණිය ගැන විඳින විඳීමද මේ කියන්නේ? නැත්තම් සියලු පිරිසිවරු ශිෂ්ටාචාරයේ දියණුවන් ගැන විඳින විඳීමද මේ කියන්නේ? තාත්තා හොරෙන් දුවට අඬ ගහනවා. දොර ඇරලා එළියට එන්න කියලා. කිසිම තාත්තා කෙනෙක් රාත්‍රියේ දූලට එළියට එන්න කියන අපි අහන්නේ නැහැ නේ සාමාන්‍ය නේද? ඒ කියන්නේ මේක කියන්නේ පරිණත තාත්ත කෙනෙක් දන්න දූගේ ගේය මනෝ සිත ඇතුලේ දැන් තියෙන දොර වහ මොනවද මේ දූ කරන්නේ? අය කොහෙද ගියද යන්නේ? වා දොර ඇරලා එනවනම් එන්න සේමාලිකා මල් බිමට බැහැලා ඇවිදින හැටි බලන්න. මේ රූපක සංකේතය මිදුලක තියෙන සේමාලිකා මල් වල දර්ශනීයම තමයි. හැබැයි දෘෂ්ටි දර්ශනේ පියතුමාත් දිගණියට කියන්නේ දෘෂ්ටි දර්ශනේ ඇයි සේපාලිකා මල් මෙන්නේ? මැදිය මේ පිපෙන හින්දා තමයි. මැදිය මේ තමයි කෙලිත්තියොත් පිපෙන්නේ.
අදහස් පිපෙන්නේ. එතකොට මේ පිපීමේදී මේ සේපාලිකා මලයි තාත්තා කෙනෙක්ගේ ලොකුම කුසුම. ඊතරනේ පිරිමියෙක්ගේ ලොකුම කුසුමත් බිරිඳට වැඩිය දූ නේද මං හිතන්නේ. එතකොට පිරිමින්ගේ මොකද්ද මේ දූරුන්ට තියෙන විශේෂ ආදරේ? ඇත්තටම තාත්තලා පුතුන්ට වැඩි දූලට ආදරේනේ. ඒක තාම කැල්ලා නැහැ ලෝකේ. දැන් ඒක ඇත්තට මේ ගැන හරියට අපිට ගොඩාක් ඈතට කතා කරන්න ඕන දෙයක්. ඒක වෙනම දෙයක්. නමුත් මේ මට එක දෙයක් කියන්න තියෙනවා පිරිමි තුල තියෙනවා දිනයන්ත එක තියෙන බැඳීමේ තමන්ට නොලැබුණු ආදරවන්තිය පිළිබඳ කුසුම් හැඟීමක්. ආදරයක් නෙවෙයි. මට පරමාදර්ශී ආදරවන්තියක් කියලා හිතේ දිනුනේ අපේ අතර නිතරම එක. කවදා හරි පිරිමියෙකු හරියට තේරුම් ගන්න පුළුවන් දුවෙක් වගේ යටි විසිතේ වැඩ කරනෝ දෙයක්. මොකද කිසි විටම තමන්ගේ බිරින් තමන්ගේ සැමියට 100% වෙන්නේ නැහනේ කිසිම. එහෙම වෙච්ච දන තමයි සිදුවත් යසෝදරාතන් වගේ ඒවා. ඒවා අවම වෙලා එකගමින් හදාගන්න එක තමයි අපි එන්නේ. ඒ කියන්නේ මේ තාත්තා කෙනෙක්ගේ මේ ප්‍රශ්නයක් නෙවෙයි මම මේ කියන්නේ. ශිෂ්ටාචාරයේ පියුමක් වගේ දූල බලාගත්තේ තාත්තලා. ඒ තාත්තමනේ කාගේ හරි දුවක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ දුව අරන් එන්න කාපු කට්ටක් සරලව කිව්වොත් ඇය ගෙනල් ලබා ගන්න වේදනා දරා ගැනීම ආදරයන් සෙනෙහසන් සියල්ල දරාගත්ත කෙනෙන්නේ මේ පිරිමිය කියන්නේ. ඒකනේ ආදරය වෙනුවෙන් මේ තරම් කවිලිය වෙන්නේ ඇයි? කාගේ හරි දුවෙක් වෙනුවෙන් අපි මේ ප්‍රේම කරන්නේ. ඉතින් මේ ගැඹුර තියෙන මේ ජීවිතය ඇතුලේ ඉතින් කොහොම හරි තාත්තා කෙනෙකුට මේ කෙටි අදහස ඇතුලේ ඒ මං කියන්නේ ඒ පුරුෂයෝ කනින්නේ ඒ භාවය කියලා මම මේ කියන්නේ. අපේ මේ ගී වල උල්පත් එන්නේ වෙන්නේ මිනිස්සයක්ගේ තියෙන එක කවියෙකුට උත්තරාර්ථයටම පළල් කරන්න පුළුවන්. දණ්ඩනයක් නැතුව දියණියන්ට මග කියා දෙන්න පුළුවන්. ඔහොම ජීවිතේ විකසිත කළ මල් රේණු තලල චප්ප කරන්න නැති ආපු අයනේ මේ ශිල්ප හිටින්නේ නැහැ නැත්තම් එහෙනම්. එහෙම ওই ශිල්ප ඕන්ට වැඩිය අශීල වුණොත් මිනිහෙක්ගේ ශිල්ප ගලාගෙන යනවා. මේ පද රචකෝ පොඩ්ඩක් කත්තේ එතනට ගිහින් නැති 아무තු ජීවිත අවබෝධිකුත් සහිතව මේ කියන්නේ. ඉතින් තාරුකා ඉබහැලා වැව්දියට පෙම්බඳින වෙලාව බලන්න. ඊළඟට කියනවා එන්න කියලා. වැව්දියට පෙම්බඳින වෙලාව. සෝභාදහමේ රූපකාර තුළින් පවාපාන අයස්කාන්ත දර්ශනය ගැන සොකී ආදර දියණියට පියෙක් කියන සෝභාදහම් පාඩමක් තමයි මේ. හැබැයි ඒ පාඩම ඇතුලේ අන්තිමට කියන්නේ කරුවලට පෙම්බැඳ ඉර හඳට ණයකාරයෙක් වෙන්න එපා දුවේ. කරුවලට පෙම්බඳ. පෙම්බඳින තැන තරුවක් හරි තියෙන්න ඕන. ඒ තරුවට පුළුවන් වෙන්න ඕන වැව්දියට පෙම්බඳින්න. ඒ කියන්නේ මුළු සෝභාදහම කියලා මේ ශිෂ්ටාචාරය අතර තියෙන ලස්සන දේ පියයි තාත්තා අතර තියෙන මේ පියා නැත්තම් තාත්තා නැත්තම් දියණිය අතර මේ තියෙන බැඳීම කියන්නේ. ඇත්තට මේක තමයි සිංහභාව තාත්තගෙන් ඉඳලා අපි දකින විලාපය. සිංහ කෑගෑ මට දුක නෑ සුප්පාදේවිය මාව දාලා ගිය එක ගැන. මගේ ඒ කියන්නේ සරලව මගේ බිරිඳ මාව දාලා ගිය එක මට දුක නෑ. පුතේ සිංහබා උඹ ගිය එකත් මට දුක නෑ. දියණිය සිංහ සිවිලි නොඹවත් නොහිටියේ ඇයි? මේ පියවරුන්ගේ විලාපේ ඉතිහාසෙම තියෙන එක අර අනිවන පෙතේ අපි ගිය වැඩසටහනෙත් කතා කරාය වගේ මේ ඒ දුක තහතරට කියන්නේ අවසානින්නේ දූලා. ඉතින් මේ අර අන්තිමට කියන්නේ එකයි මේක එන එකක් ඈත ඉඳලා. ඉතින් සිංහබා තාත්තා අපි ශිෂ්ටාචාරයේ තාත්තනේ. අපේ උත්තර ಭಾರತೀಯ මහ තාත්තා සිංහ. ඒ තාත්තත් අන්තිමට ඇහුවේ මේ ප්‍රශ්නේ තමයි. දුවේ නඹවත් ඇයි නොහිටියේ කියලා. ඉතින් ඒ නිසා මේ කියන්නේ තාත්තට ෂුවර් බිනිඳට වැඩිය දුව. ඉතින් මේක කියලා අන්තිමට ඒක කියන්නේ කළුවරට පෙම්බැන්දොත් ඉරහඳට අපි ණය වෙනවා. ඉතින් මේකේ ජීවිතය දුවෙකුට පෙන්වා දෙන එකට වැඩිය මම දකින්නවා ඒක තියෙන ගමන් පියෙක් තමන්ගේ ජීවිතයේ ශිෂ්ටාචාරයක් ඉස්සරහා එළිය විනිවිදින අත්දැකීම. ඉතින්
දරුවෝ හදාගන්න තියෙන මද මුදු තාලය ඕක තමයි. ඉතින් ඒගොල්ලෝ විශ්ට පියවරුනේ හොඳ දියණියොත් හදාගත්තනේ. ඉතින් අපේ ජීවිතය ශිෂ්ටාචාරයට මුණ ගැස්සුන තැනක්. ශිෂ්ටාචාරය ඇතුලේ අපේ ජීවිතය මුණ ගැස්සන තැනක්. අපිට ජීවිතය නැවත කියා දෙන තැනක්. ගීතයේ අවසාන පද අතර ලියවෙනවා ඔබ මේ ලොවට ආදරේ නම් මේ මුළු ලොවම ඔබට ආදරය කළා. මුළු ලෝකයම ඔබට ආදරය කරාවේ. ඔබ ලෝකයට ආදරය කරතින්. අපි ගීතයේ විඳිමු තිලින සුදේශ්ගේ හඬින් සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ ආදරණීය විද්‍යාර්ථයාගේ තාල වාද්‍ය වෘන්දය මිය සිනාදය සපයාවි ගීතයට කන් කළු ඇරෙන්. ගීතය රසවිඳ අපේ මාත්‍රානන්දයේදී නැවත ගීතයකදී මුණගැසෙමු. මගේ තුවේ ඔබ අවදින්නම් මේ රැජී පිහිරිම වෙලාවයි දොර ඇරන් එලියට ආවොතින් මේ මිහිරි දේවල් නුඹටමයි පාලිකාමල් බිමට බැහැලා ඇවිදින්න යන විලාවයි නිල් තාරකාබිම බලාගෙන වැවූ දියට පෙම්බැඳි වෙලාවයි මේ පොළොව කෙතරම් සුන්දරද මගේ දූතනියම හිනාවී මගේ දුවේ ඔබ අවදියෙන්නම් මේ රැජී මිහිරිම වෙලාවයි දොර ඇරන් එලියට ආවොතින් මිහිරි දේවල් නුඹටමයි ඝන කළුවරට අප පෙම් කළොත් ඉර හඳ තරුවලට ණය කැති ලොව දුන්නු දේවල් අද අපට හෙට ලොවට පෙරලා දිය යුතුයි ඔබ මේ ලොවට ආදරේ නම් මුළු ලොවම ඔබටත් ආදරේ මගේ දුවේ ඔබ අවදියෙන්නම් මේ රැජී පිහිරිම වෙලාවයි දොර ඇරන් එලියට ආවොතින් මේ
මිහිරි දේවල් නුඹටමයි. මාත්‍රානන්දයෙන් මීළඟට අපේ ඇවිද යන්න සූදානම් වන්නේ මහින්ද චන්ද්‍රශ්‍රේකර නම් වූ සුවිශේෂී ප්‍රතිභාපූර්ණ ගීත නිබන්ධකයාගේ පද අතර. ඔහු ලියන ගීතාවලිය ඇතුළේ මේ ගීතය අපි හැමදෙනාගේම සවන වැකෙන මොහොතක් පාසා නුවර කලාවියේ ගැමි මතකය ගැමියාගේ ශෝකාලාපයක්ද මේ ඇසෙන්නේ කියලා කෙනෙක්ට ප්‍රශ්න කරන්නට සිතේවි. ජයසිරිමා බෝස් සමිඳුන් ඉදිරිපිටට ගිහිල්ලා වැලි මළුවේ ඉඳන් මේ අසන පැනය අපිට සුළු කොට තකන්න පුළුවන් වෙයිද? ගීතයට සංගීත මුසුව රෝහණ වීරසිංහන්ගේ අර්ථ මාධුර්යයට ගැලපෙන සංගමයෙන් බොහොම අපූරු සංගීත සංයෝජනයක්. ඒ වගේම ගායන වේදිනී දීපිකා ප්‍රියදර්ශනී පීරිස් බොහොම අපූරුවට තමන්ගේ තිරසර හඬ ගීතයට මුසු කරනවා. ඒකත් එක්ක ගීතය අපේ හදවත පුරා රාවපතිරාව නංගනවා. අපූරු චමත්කාර ජනක හැඟීමක් එක්ක ගැමියාගේ මේ ශෝකාලාපයද. ඒ ප්‍රශ්නය ඒ විදිහටම තියාගෙන මම යනවා සුජිත් අක්කරවත්යන් හොයාගෙන මේක ශෝකාලාපයක්ද එතනින් එහා ගියා වූ කතාවද ඔබතුමාට පැහැදිලි කිරීමක් ඇති. දරමිටිත් ඇද්ද දර එකතුත් කරා ගිනිමල ගහගෙන රැක්කා. ඒ කියන්නේ පිහිටි රටට රාජධානිය නැතිවුණු කාලෙ සිට ශ්‍රීමාදී බෝධීන් වහන්සේ එළාර රජුරන්ට බිනදාන්න බැරි වෙන්නේ. ඔය ශිෂ්ටාචාරය සුදු අධිරාජ්‍ය දක්වා ආපු යම් කෙනෙක් ආවන ඒගොල්ලන් කරන්න හැදුවත් නොකරුවත් මේක රැකගත්තේ මේ රටේ මිනිස්සු. මොකද ශ්‍රී මහා බෝධිය එක්ක අපේ රට අමුතු වංශ දෙකක් මතුවෙනවා. එකක් තමයි සංඝමිත්තා තෙරණින් වහන්සේත් එක්ක එන ඒ උතුරු ඉන්දිය මෞර්ය වංශය හා යට සහබැදී කුල ගෝත්‍රවල ශිල්ප ශ්‍රේණිය හා ඥාති සමූහය. අනිත් එක්කෙනා තමයි ලංකාවේ හිටපු දේවක බණ්ඩාරාවලියේ කළු බණ්ඩාර කියලා අපි හඳුන්වන ඒ කාලේ හිටපු අශ්වවෙළඳ සම්බන්ධ තුරංග වංශය කියලා ලංකාවේ වංශයක් හිටියා. මේ වැඩිය එළියට අරන් නැති වටිනා පිටමම් පුත්තු අපි මම නිතරම කියන ඉතිහාසයේ ශ්‍රී මහ බෝධියට වඳින්න යද්දි මේ ජන විලාපේ අනුවේදනීය පහන් තේරුම් ගැනීමක් මේක. පලි ගහන්නේ වැරදි කියන්නේ බනින්නේ කාටවත් මේක ඉතා බරපතල චෝදනාවක් කරන්නේ. අනික මේක ගයන්නේත් ගායිකාවක්නේ. සංගමී තෙරණිය සොකී අද්දෙකින් ස්ත්‍රී දෑතින් ගෙනාපු ශ්‍රී මහ බෝධිය ළඟට යන්න ස්ත්‍රියකට වරම් නෑ අද. ගායක එක මේක කියන්නේ පද රචක. හැබැයි මේ ප්‍රධාන මේ ගායිකාව ස්ත්‍රියක්. පිරිමි ගායකයෝ ටිකක් මේ අත්හැරලානේ ගෑනු. එතෙන් තමයි ජනතාව වෙන්නේ. ප්‍රමුඛ ප්‍රශ්නේ තියෙනවා කාන්තාව වදාහල වැඩ වදාහන මේ ශ්‍රී මහ බෝධීන් වහන්සේ ළඟට යන්න කාන්තාවටත් වරම් නැහැ. ජනතාවටත් වරම් නැහැ. අනේ ඉතින් පද පේලි අපි පිළිදගෙන යන් ඉතින් එතන ගියාම මෙතන මොකක් හරි අනුවේදනයක් අපිට පේනවනේ. ඒක අපි බැලුවොත් ඇත්ත ප්‍රශ්නයක් ඉතින්. එතකොට මේ ඒ කාලේ ඉඳලා මේ කියන්නේ ඒක අපි දරමිටි දර එකතු කළා කාගෙන්ද රැක්කේ? ඇයි රකින්න උනේ? කවුරුවත් ඒ රජවරු මේක රැක්කේ නැති නිසා. ඒ රජවරුන්ට මෙතෙන්ට යන්න පුළුවන්. අපි වගේ අයට යන්න බෑ. ඒත් කමන්නේ වැලිමලුවේ මිපිට සාදු කියනකොට. උන්වහන්සේට මේක දැනෙන හැටි කියන බලන්නේ පද රචකය. ඉතින් මේ බෝධිසත්වාචාර එකතු වෙච්ච මේ પરම්පරා දෙකේ මිනිස්සු තමයි මේ බෝධින් වහන්සේ රැකගත්තේ. රජවරු බලවතුන් ගිහිල්ලා ඒක වඳිනවා. හරි මේ අනුවේදනය කියනවා. හැබැයි ඒගොල්ලන් දන්නේ මේ බලන්නේ මේ බෞද්ධ තේරුම් ගැනීම. හරි මොනවා හරි හේතුවකට ඒක වෙලා තියෙනවා. අපි ඒකට ඔච්චර ඔය ගහන්න ඕනේ නැහැ, බනින්න ඕනේ නැහැ, විරෝධාකල්ප දක්වන එක වෙලන්නේ. අපි උන්වහන්සේත් එක්ක ගනුදෙනුව කරනවා. දාඩිය ගඳනත් කිරියාහාර පූජාව පිළිගන්න. උන්වහන්සේ පිළි අරගෙන මේගොල්ලන් එක කරන දෙබසෙනවා අපිට ඊළඟට මේකේ.
ඒ කියන්නේ ශ්‍රී මහා බෝධියයි ජනතාවයි නැතිලා දෙගොල්ලම හුදකලාවේ චනුවේදනය මේ කියන්නේ. අපේ පරම්පරාව වහන්සේ අතගාලා මල් තියලා කිරි පුදලා තනකොළ නෙලලා තමයි ඉස්සර මේකට බාධාවක් තිබුණේ නැහැ යන්න. යම් ඓතිහාසික හේතු හා එක එක්කෙනාගේ වැරදි තේරුම් ගැනීම නිසා මේ ජනතාවයි ශ්‍රී මහා බෝධිය අයින් වුණා. එක අංගුපාංග ඇවිල්ලා මේ ඇත්තට වෙච්ච ප්‍රශ්නයක් මේක තිබුණේ දසදහස් ගණන් සමම්මල් නෙලා යන මිනිස්සු අතින් ගිහිල්ලා මේ තිබිච්ච ඊටාම විචිත්‍ර සජීවී සංස්කෘතිය දැන් උන්වහන්සේ ටිකක් රජ කෙනෙක් හම්බ වෙනවා වගේ චෙක් කරගෙන මෙහෙම යන්න වෙලා ඒත් අපිට යන්න බෑ උඩ මළුවට. ඉතින් ඒකේ විරෝධාකල්පෙම කියමින් හැබැයි මේ ඊටාම ලස්සන ඒත් කමන්නේ. අපි උන්වහන්සේගේ පහස අහුමාරු කරගන්න හැටි ළමයි ඊළඟට කියන්නේ. ඉතින් මේකේ වැදගත් දේ තමයි අන්නේ තේරුම් ගැනීම. ඒ කියන්නේ අන්තිමට මේ ගායිකාව කියන්නේ මහින්ද පදරචකයා කලාවියේම කෙනෙක්. ඒ ගම්මාන විතරන්නේ පොදුවේ ලක්වැසියාටම තියෙන එකක්. හැබැයි ඒක ඇතුලේ මේ මොකුත් ප්‍රශ්නයන්ට කරගෙන අපේ සදහැවතුන් මේ ශ්‍රී මහා බෝධිය එහෙම වෙලා තියදී ආරක්ෂා කළ වැඳගෙන එහි සුලම් පොද වැඳගෙන මේ කරන එක කතාව තමයි අපිට ගෙන හැර බාන්නේ. ඉතින් ඒ විදිහට ගත්තාම මේකේ තියෙන විශේෂය තමයි හැඟීම් ප්‍රකෝප කරන බසක් යන්නේ. දැන් බලන්න අන්තිමට කියන්නේ රන්වැට පාමුල සාදු කියනකොට ලෙන්ගතුකම් නොහිතන්ට හොඳයි. ඔබ වහන්සේගේ ජනවංශයේ අපේ ලෙන්ගතුකම් ගැන නොහිතන්ට හොඳයි. ඇයි? මේ මිනිසුන්ට කරන අසාධාරණ ශ්‍රී මහා බෝධීන් වහන්සේ පරිනිර්වාණ සම්පත්තිය තීරණය කළොත් මේක පොඩි දුකක්ද? ඔය හිතනවා මේ අසාධාරණේ හරි දුකයිනේ ඇත්ත වශයෙන්ම නේද? අපිට වෙලා තියෙන දේ පතක් අහුලන්නේ යන්න වරම් නැති වෙලා තියෙනවා. නමුත් ඒක තීරුම් අරගෙන කියනවා. ඒ කියන්නේ උඩ කිව්වේ වැලිමළුවේ හිඳ සාදු කියනකොට අහිතක් නොහිතා ඉන්නට හොඳයි. උඩින් ඒගොල්ලන්ගේ වේදනාව කිව්වා. අර කිව්වේ ධර්මිටි ඇද්දා. රෑනිදි වැරුවා. ගිනිමැල ගහගෙන රැක හිටියා. එහෙව් අපිට අද යන්න තහංචි ඔබ වහන්සේ ළඟට. හැබැයි ඊට පස්සේ කියන ඒකේ ප්‍රශ්නයක් නැහැ. අහිතක් නොහිතා ඔබ වහන්සේ මෙහි වැඩ ඉන්න අපේ රටේම. අපේ සදහැතියන්ට බෞද්ධයන්ට ඒ වගේම අපේ සියලු රටවැසියන් රට ජනතාවට බෞද්ධයන් විතරක් නෙවෙයි හැමෝටම හිතන්නනෝ මේ දුරස්වීමේ හිඩස් හොඳ නෑ නේද කියලා. පදරචක ඊටාම බෝධි සංස්කෘතිය මේ ගොඩනැගිලා තියෙන දෙයට ලොකු ප්‍රහාර මොකොත් දෙන්නේ නැතුව අපිට හිත පොළඹවන්න දෙනවා මේ ඇත්ත දේ. මේ තිබුණු විචිත්‍ර සංස්කෘතියට යම් හිඩසක් ඇවිල්ලා එකක් මේක ඉතා ලස්සනට කියන ඒත් එයා ඒක තේරුම් ගත්ත බෞද්ධයෝ තමයි මේ රටේ ඉන්නේ. මේ බොරු විප්ලව රැඩිකල් වැඩ කළා මේ සමහර දේවල් වෙනස් කරන්න යනෝනේ. ඒ අඩුපාඩු තිබුණත් අපි එළිය කෑ ගහලා මේවා මේ හදන්න බෑ. ඒ වැඩකුත් නේ අපි මේ වැඩේ ඒත් කරනවා. ඒක තමයි මේ කියන්නේ රන්වැට පාමුල සාදු කියනකොට ලෙන්ගතුකම් නොහිතන්ට හොඳයි. අර අපි මේ අපිට වෙච්ච දුක ශ්‍රී මහා බෝධි හාමුදුරුවනේ ඔබ වහන්සේ කියලා මේක වෙනස් කරගන්න අපි ලොකු විදිහට උත්සාහ ගන්න. අපේ බැඳීම. අපි තමයි කළු දේවක බණ්ඩාර වලින් ශ්‍රී මහා බෝධි අතගාලා හදපු මේ රටේ හැබැයි ජනවංශේ. අපි රජවරු නෙමෙයි. හැබැයි අපිට තියෙන අයිතිය අපිට අමුණත් අපි ඒක ගැන ඔබ වහන්සේ අපේ ලෙන්ගතුකම ගැන හිතන්නේ නැතුව දැන් ඔහොම වැඩ ඉන්න. මොකද ඒක වෙනස් කරන්න ගියොත් වෙන ගැටුමක් මේ සදහැතියන්ට තේරෙනවා. හින්දා බහින්ද චන්ද්‍රසේකර මේක ඒක ඒ අවබෝධයෙන් ලියන්නේ ඒකයි වැදගත් තියෙන්නේ. බොහෝ අය මේ යම් ඓතිහාසික සංස්කෘතිත් එක්ක තියෙන නූතන ප්‍රශ්න දකින ආකාරය හා ඒක විසඳන්න යන ආකාරය ටිකක් ප්‍රචණ්ඩයි. එහෙම කරන්න බෑ මේක. නරක වුණ සම්ප්‍රදායක්. ඒක බිඳගා ගන්න ඕන අපි ලොකු ගැඹුරු භාවයෙන් දියුණු තත්ත්වයකට ඇවිල්ලා මේ ඒකයි කියන්නේ රන්වැට පාමුල සාදු කියනකොට ලෙන්ගතුකම් නොහිතන්ට හොඳයි. බුදුහාමුදුරුවෝ දුටුවා වාගේ දුක ඉවසා වැඩ ඉන්න හොඳයි. කාට ඒ කියන්නේ? වැඩ ඉන්න කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ දුටුවා වගේ කවුරු දුටුවමද වැඩ ඉන්න කියන්නේ? දැන් මේ කාන්තාව හා සමූහ සදහැවතුන් අන්තිමට කියනවා බුදුහාමුදුරුවෝ දුටුවා වාගේ දුක ඉවසා වැඩ ඉන්න හොඳයි. ශ්‍රී මහා බෝධිට කියන ඔබ වහන්සේ බුදුහාමුදුරුවෝ දුටුවා වගේ වැඩ ඉන්න. කවුරුද කළද බුදුහාමුදුරුවෝ දුටුවා වගේ ඉන්න කියලා?
අපි දැකලා. ඇයි බුදුහාඳුරුවොත් අපි වගේ දැක්ක උන්වහන්සේගේ නේත්‍රා වලින් කවුරු හිටියත් අපිත් එක්ක ගනුදෙනු උන්වහන්සේ කළා. උන්වහන්සේට සෙවණ දුන්න ඔබ වහන්සේලාත් ඒක කරන්න පුළුවන්. මේ මොන බාධා තිබුණත් අපි දෙන්න ඔබ වහන්සේගේ අපේ බැඳීම. ඉතින් ඔබ වහන්සේ මේක ඔබ වහන්සේට තේරෙනවා. මොකද ඔබ වහන්සේ අපේ රාජ සංකේතේ රජ්ජුරුවෝ වගේ මේ කියන්නේත් ඒකයි. බුදුහාඳුරෝ දැකලා ඉන්නා වගේ නොසලී ඉන්න බෑ බෝගහට. බෝගහටත් තියෙනවා මේ තාම මේ බැඳීමක් අපිත් එක්ක. ඒ වර අපි නිවන් දකින්න යන්න ඕන නැත් අපේ සමහර වෙලාවට අඬන්න ඕන නම් අපි අඬන්නම වෙනවනේ. ඒකනේ අසෝදරය ඇවිල්ලා මේ අඬන්නේ මෙච්චර අවබෝධ කෙනා බුදුපාමුල බුදුහාම ඉඩ දෙන්නෙත් ඒක නේද. දැන් ශ්‍රී මහ බෝධින් වහන්සේට කියන ඔබ වහන්සේ මේකෙන් දුක ගන්න නැතුව බුදුහාඳුරෝ දැක්කා වගේ නොසලී ඉන්නේ. එතකොට බුදුහාඳුරෝ දැක්කා වගේ ඔබ වහන්සේ ඉන්නවා. ඔබ වහන්සේ අපිට බුදුහාඳුරෝ වගේ. අපේ දුකට පිහිට වෙන්න මොන කවුරු නැතත් ඔබ වහන්සේ ඉන්නවා. අපේ මුළු ජාතික බෝධි ආධ්‍යාත්මයේම අඩුපාඩු වගේ මේකේ සකලාංගයේ මේ සිංහල සංස්කෘතියත් එක්ක බැඳුණු ජීව සම්බන්ධය මේ පද රචකයා කරනවා. මං හිතන්නේ දීපිකා කප්තිතාම නවීන ගායක යුගයේ ගායිකාවක් විතර මේක මහඩ කරනවා. මේක තේරුම් ගන්න කියන්නේ සමූහ ගායක කියන්නේ ජනතා වංශ ටික. සංගමිත්තාතරින්ගේ කාන්තායිතිය තමයි මේ ගායිකාව කියන්නේ. හැබැයි පද රචකයා අපි ඔක්කොම ගෙනල්ලා මේක සනසලා කියනවා මේක පිළිගන්න ඉතාම දේ. එහෙව් වෙලා අපි වඳිනවා තවමත්. අපේ දුක මේක තමයි බෝධිහාඳුරනේ අපි පිටමං කළා මේගොල්ලන් මේ ශිෂ්ටාචාරයෙන් කමන්නේ. ඔබ වහන්සේ වැඩ ඉන්න. ඔබ වහන්සේ බුදුහාඳුර දැකපු වගේ වැඩ ඉන්න. අපි මේක ප්‍රශ්නයක් නෑ අපිට කොහොම හරි ඔබ වහන්සේ රකින්නයි කියන එක. ඉතින් මං කැමතියි මේක ආයි පරණ විදිහට විචිත්‍ර වෙලා ඉන්න පුළුවන්. නමුත් ඉතින් ජාතික රාජ්‍ය ආරක්ෂාව ඔක්කොමත් එක්ක මේ ප්‍රශ්නයක් මෙතන තියෙන එක අපි තේරුම් ගන්න ඕන. නමුත් ඉතින් මේ ප්‍රශ්න වැඩි කරගත්තේ අපිම නේද? ශ්‍රී මහ බෝධියක් තියෙන රටක් එහෙම වෙන්න බෑනේ නේද? ඉතින් ඒ ගැනත් හිතන්න තියෙන මේක බැති ගීයක පෙන්නන ජන බෞද්ධ දුක්ගීය ලංකාවේ. මේක මකන්න බෑ, තහනම් කරන්න බෑ, කාටවත් රිදෙන්නේ නැහැ. කාටවත් රිදෙන ප්‍රශ්නයක් තිබුණට කාටවත් මේකට අත තියන්න හිතෙන්නේ නැහැ. මේක ලියාගෙන පෙති විහිදගෙන බැලුවොත් අපේ බෝධි සංස්කෘතිය ආයේ විචිත්‍ර වෙන්න ඕනනේ. ලෝකේ පැරණිම වාර්තාගත වෘක්ෂය. රැකපු ජාතියක ජානවංශ දෙක. නැගිටලා මේක ලෝකෙටම දෙන්න තියෙන අග්‍ර උද්භීත වෘක්ෂ රාජානන් වහන්සේ. වංශ කතාවල් ලියාගත්ත ලෝකේ තියෙන එකම ගහ. මහා බෝධි වංශය. වංශලිවි ජාතින්ට මහා වංශය. දීප වංශ දීපොලට කොයි රටේද ගහකට වංශ කතාවල් ලියලා තියෙන්නේ. ඒ ඔලිවියත් රජවරුනේ අපිමයි. ඒත් අපිට යන්න තහංචි. කියන එක කියන්නේ. ඒත් අපිට යන්න තහංචේ. රිදෙන තැන් නොරිත්තා රචනය කරන්නට. රිදෙන තැනින් සමාජයේ ප්‍රකම්පනයක් ඇති නොකර, කලබගෑනියක් ඇති නොකර, එය සංයමයෙන් කියන්නට ගේ පද රචකයාට අරුමැසි හැකියාවක් තියෙනවා. ගීතය පුරා ලියවිලා තියෙන්නේ අපි ගීතයේ රස විඳිමු තාල සංගීතයත් එක්ක පබසරා දනංචිකාගේ හඬින් මෙතෙන් සිට. Well
වංචිත ජය සිරිමා හාමුදුරුවනේ ජය සිරිමා හාමුදුරුවනි ජය සිරිමා හාමුදුරුවනේ ජය සිරිමා හාමුදුරුවනි ඕනෑම කලා නිර්මාණයක රමණීයත්වයට එහෙම නැත්නම් අලංකාරත්වයට සාධූත්වය එකතු වෙන්න ඕනේ කියලා අපි අහලා තියෙනවා, අපි විශ්වාස කරනවා. එහෙම නැත්නම් ප්‍රඥාව කලා නිර්මාණයක අවසාන ඉලක්කයක් බවට පත් වෙන්න ඕනේ කියලා. අපි ඊළඟට රස විඳින්න හදන්නෙත් එවැනි ප්‍රඥාව අපට වඩාත් වර්ධනය කරන ගීතයක් කියලා එක විටක හඳුන්වන්න පුළුවන්. අපි බුද්ධ භාෂිතයේදී මල උපමා කරන අපේ ජීවිතයට අපි මල් පූජා කරමින් මල පරවෙන තැනකම් අපේ ජීවිතයේ අනිත්‍යතාවය සිහිපත් කරනවා. එය පදනම් උනාද ගීතයට සුජිත් අක්කරවත්තයන් අපට පැහැදිලි කරાવી. ගීතය පිපෙන පරවෙන මල්ලුයන්සේ. ගීතය රචනා කරන්නේ රඹුකන සිද්ධාර්ථ හිමියන්. ගීතය ගායනා කරන්නේ ටී.එම්. ජයරත්නයන්. ඒ වගේම සංගීතය මුසු කළේ වික්ටර් රත්නායකයන්. අද දවසේ පැහැදිලි කරනවා සුජිත් අක්කරවත්තයන්. මෙතන ගීතේ පටන් ගන්න හැටි බලන්න. පිපෙන පරවෙන මල්වියන්සේ. ජීවිතේ ගැන ප්‍රභාෂර සතුටු හැඟීමක් ඉස්සෙල්ලා දෙන්නේ නේ. අනිත්‍යතාවය කියන්නේ ගොහය පාවිච්චි කරන පිළිකුල් සංකේතයක් නේ. මල පරවෙන බව දැනුණත් අපි විඳින්නම කැමති දෙන්නේ. අකට කියන්නේත් ඒකනේ. මදින් මද මරණයට ලං වුණත් විඳ විඳ සුවඳ විඳින්න කැමති දෙයක් ජීවිතය කියන්නේ. ඒකත් ස්වභාවයක්. නිවනද අවබෝධ කරගන්න අනිත්‍යතාවය අවබෝධ කරගන්නත් ජීවිතේ විඳින්න ඕන. මේ රඹුකන හාමුදුරුවන්ගේ තියෙන තමයි බුදුහන්සේ බුදුදහම ලෙස හෙළපු දැකීම. බුදුන් වහන්සේ හෙළපු දැකීමමයි. අනිත්‍යතාවය තේරුම් ගන්න කියලා මිනිස්සු අන්තයකට තල්ලු කරන්නේ නැති දැනට උන්වහන්සේගේ පද අපි මීට පෙරත් මාත්‍රානන්ද දෙක කතා කළා. හරිම සාමාන්‍ය ජීවිතයේ අත්දැකීම් වදන් වලින් උන්වහන්සේ ඉතා සියුම්ව අලංකාරව අපිව පද ඇතුලේ ගැඹුර කරනවා. පිපෙන පරවෙන මල්වියන්සේ නිවිදිලෙන තාරකා වගේ බලන්න මදින් මද බින්දෙන් බින්ද ඒ ගේන හැටි බලන්න. මේ වචනයක් කල්ලා ගේනවා. හරිද? බින්දින් බින්ද මොහොතින් මොහොත තමයි මේක වෙන්නේ. මොහොතින් මොහොත සුවඳයි පරවෙනවා. මදින් මද ඊළඟට කියන්නේ ටිකින් ටික කියන එක මදින් මද කියන්නේ. මදින් මද කියන්නේ මේ මතයටපත් වෙලා කියනකොට මොහොතින් මොහොත කියන එකද? ඒ මොහොතින් මොහොත යන්නේ මොහොතට මත් වෙලානේ. ඒකයි මදින් මද කියන්නේ. බලන්න අරන් එළි තියෙන දයන්න. සිංහල භාෂාවේ මොන දයන්නද උන්වහන්සේ මේ තම වචනාක්ෂර සඳහා භාවිතා කරන්නේ. මා ප්‍රාණ දයනු මේ මොකුත් නෑ මේ නුවන් මේ පද රචන වල. ඒකයි තියෙන්නේ. හරි. පිපෙන පරවෙන මල් උයන්සේ. මේ වචනේ හරි වැදගත්. උයන්සේ. මලක් නැතුව උයන් කියලා බහුවචනයක් ගෙනාවේ. පුද්ගලික විතර නෙමෙයි මේ මහා ප්‍රවාහය. මනුස්ස සංහතියම. මේ මිනිස්සු ඔක්කොම මල් උයන්. අපි මේ හරියට පිපිලා වැඩේ කරා නැතුණාට ඔක්කොම පිපෙන්න පුළුවන්, විකසිත වෙන්න පුළුවන්, සුගන්ධ දෙන්න පුළුවන්, සීල සුගන්ධ ප්‍රඥා සුගන්ධෙන් පිපෙන්න පුළුවන් උයන් වගේ ඉන්න පුළුවන් කට්ටිය මේ. ඉතින් නිවෙන දැල්වෙන තාරකාසේ නිවෙනවා දැල්වෙනවා. ජීවිතෙත් එහෙමයි. මේ මොහොතේකත් එහෙමයි. ඉතින් ඒක කියන්නේ බිදින් බිඳ මේ ජීවිතේ මදින් මද මොහොතින් මොහොතට අපි මත් වෙනවා. ඇලිලා මරණයට ලං වෙනවා. මේක ඔක්කොම අපි දන්න ඕනේ. දැන් අපි මේ ඔක්කොම මේක දන්නවා. එහෙම දන්න අයට මොකද්ද මේ වෙන්නේ? මොකද්ද මේ උනේ කියලා කියන සියලු ගම්බිම් දනව් යට කර උන්වහන්සේ භාවිතා කරන වචන වලින් අපිට ගෙන ලොකු බලගත්තු ඒ වචන වලින් ධ්වනිත කරන්නේ සරල වචන උනත් අපේ භාෂාවේ ඔය රඹුකන හාමුදුරුවෝ ගැන මං කිව්වයි මේ සිකිම් ජාතික මහින්දාමු ගෙනාව පද අතුරේ තියෙන අර සරල ජීවිතයේ තියෙන සාමාන්‍ය වචන ගීත කාව්‍යයක් බවට පෙළන්න හරි අමාරුයිනේ. ඒක උන්වහන්සේ කරනවා. ඒකයි මේ තියෙන්නේ. බලන්න සියලු ගම්බිම් දනව් යට කර
ගලන තස්නා ගඟට බිලිවි. මේ මිනිහ මෙහෙම මේ ජීවිතේ මලක් වගේ පිපිල උයන් වගේ ඉන්න මිනිස්සු බිඳින් බිඳ තාරකා වගේ දැල්වී මදින් මද මත්වීම් කාලෙන් කාලට ගත කරන ගමන් දන්නව හෙට මැරෙනවයි කියලා. මෙන්න මෙහෙම මිනිස්සු ගම් දනව් යට කරගත්ත තෘෂ්ණාවක් මේක. ඉඩමක් මේ පර්චස් අටකට නෙමෙයි මේ තෘෂ්ණාව තියෙන්නේ. මේකම තමන් මතම අල්ලා ගැනීමේ පරම ආධිපත්‍යය කියන තෘෂ්ණාව පුරවන හැටි. කියන බලන්න පදරචක හිමියෝ භාවිතා කරන වචන. සියලු ගම්බීම් දනව් යට කර. ඒ තස්න ගලන තන්නා ඒක ඉවරයක් නෑ ගලනවා. තස්නාව ගඟට එක ගඟක්. තමන් ළඟින්ම ගලන ඉවරයක් නැති තෘෂ්ණාව, කාමය, බලපීඩනය මේ සියලු අපි ළඟ තියෙන ජාගර ආශාවන් අපෙන් ගලලා ගඟක් කළා. අපි දන්නෙත් නෑ. ඒ ගඟේ අපි බිලි වෙනවා. අපිම මවාගත්ත ගඟේ අපි බිලි වෙන්නේ. බලන්න ධර්ම කියන හැටි ගලන තස්නා ගඟට බිලිවි. එතකොට ප්‍රවාහය විදිහට එන්නේත් ඒක තමයි. අපේ සමාජෙත් අපේ පොළඹවන්නේ එතනටයි. සියලු ගම්දීන් දනව් යට කර එන්නේ මිනිස්සු ඔක්කොම පිළිගන්න වැඩක් මේක අකමැති වුණාට. මේ පදරකච්චකම හිමි අහන්නේ අනිත්‍යතාවය හැමදාම උදේහවස කියන ඕගොල්ලන්. මේ හදාගත්ත සමාජය ගැන මේ මුනිවර මනසකින් රඹුකන හාමුදුරන් වහන්සේ මේකෙන් වෙන් වෙලා ඉඳන් හෙළන දෘෂ්ටිය මේ තියෙන. මං කිව්වේ ලේඛකයේ ශිෂ්ටාචාරය අගමුල කැනලා මේ ව්‍යාජය වෙලාසින් තේරුම් අරගෙන මේකට වැඩිය ගාවෙන් නැතුව මේක තේරුම් අරගෙන මත්තට ඥානය ලියනවා. ඉතින් අපිට වෙලා තියෙන්නේ මේක ගෑවිලා ජීවත් වෙන්න වෙනවනේ. අපිට මේක අතරලා යන්නත් බෑ. ඉතින් ඒ ලේඛකයා මේක තේරුම් අරගෙන කියන්නේ. ඊළඟට අහන්නේ සතර අගමුල පටලවාගෙන කොහෙද මේ යන්නේ? සතර අගමුල. ජීවිතේ කිසිම ලොකු ගැඹුරු දෙයක් අහන්නේ නැනේ සතර අගමුල. මුල් හතරයිනේ අපිට තියෙන්නේ. අපි හතර කෝණේ කියන්නේ චතුරස්‍රය කියන්නේ මේ ඇතුලේ ඉන්න ඒ හතර පටලවාගත්ත පස්සේ 80 කෝටියක් ධර්මස්කන්ධය දැනගත්තත් වැඩක් නැහැ. ඒකයි මේ කියන්නේ හතර කොන පටලවාගෙන අපි 84000 ධර්මස්කන්ධය ගැන තමයි හිතන්නේ. සතර පෙරනිමිති තේරුම් ගත්ත හින්දා සිද්ධාර්ථයෝ මහ බුදු පදවි ලබන්නේ. එසේ වූ නිසානේ මහරහතුන් බිහි වෙන්නේ. දැන් ඒ සතර මුල තේරුම් ගන්න නැතුව අපි ධර්මස්කන්ධයක් 84000ක් බුදුබණ ඒව ගැන කතා කරකට මුකුත් වෙලා නැහැ. ඒක අහන්නේ කොහේ මේ යන්නේ? සියලු ගම් දනව් යට කර ගලන තස්නා ගඟට බිලිවි. සසර අගමුල පටලවාගෙන කොහෙද යන්නේ කියලා අහන්නේ. මේ පැටලීම. ඒ කියන්නේ බුදුදහම දැනගත්ත රටක මෙහෙම පැටලෙන්න පුළුවන්ද කියලා මං කියන්නේ ඊතරම් උන්වහන්සේ අර මහින්ද හාමුදුරුවන්ගේ වැඩේ ඍජුව ගෙනාපු විරෝධාකල්පය මෘදුව ගේන උන්වහන්සේ බදවලින් නලවල කියන්නේ ඕගොල්ලන්ගේ ලොකුට තියන් ඉන්න අදහස් චර්යා ධර්ම වත් පිළිවෙත් මොනවද කරලා තියෙන්නේ ප්‍රායෝගිකව මොකද්ද අපිට දීලා තියෙන්නේ තස්නා ගඟෙන් දීලා ගිහිල්ලා ඒකයි කියන්නේ ඒව සමාජේ නිරන්තරයෙන් අපිට හම්බෙනවා. ඒ කියන්නේ අපි අනේ දෙයනේ ඉතින් රජ්ජු මාල්ලා පොඩි දරුවෝ ගැනනේ කියන්නේ. නමුත් අපේ බෞද්ධයන්ට පුළුවන් නේ 15 අවුරුද්දේ චූටි දැරිවිය දූෂණය කරන්න පුළුවන් නේ මෙච්චර බුදුබණ අහලා. මේක කියන්නේ. මේ රටේ වක්සාතිය නැත්තන් නෙවෙයි මේක දිනපතා දැන නැත්තා. නීති වලින් මේව පාලනය කරන්න බෑනේ. එහෙනම් නීති තියෙනවා. නීති වලින් තහනන්නේ නුවන් ළමා ප්‍රචාරය. එහෙනම් වෙන්නේ කොහොමද? නීතියට කළ හැකි කිසිවක් නැත. එහෙනම් ධර්මයට නේද මේක කරන්න පුළුවන්. ඉතින් මේ ධර්මයේ දන්නේ මිනිස්සුනේ මේ වැරද්ද කරන්නේ කියලා මේ හාමුදුරුවෝ අහන්නේ. ඊළඟට මිනිස්කම වැලි දූලි තරමට. වැලිත් නෙවෙයි දූලි තරමට. පයින් පාගා කඳු කපාදා. බලන්න මේ වචනේ මොකද්ද මේ කියන්නේ? පයින් පාගා කඳු කපාදා. මිනිස්කම අලු දූලි තරමට. මිනිස්කම මේ පයට බෑගෙන දුවිල්ලක් කියලා එක තමයි කියන්නේ. ඒ කියන්නේ මේ පද කලලා උන්වහන්සේ ඒකමද මේ කියන්නේ. ඊට දෙවෙනි පදෙන් ආයි මොකද්ද ඒකට පාදන්නේ? මිනිස්කම දූවිලි තරමට මිනිස්කම මෙහෙම වෙලා තියෙද්දී ඒක කඳු කපා කියලා කියන්නේ මොකද්ද? පයින් පාගල කඳුත් කපා දාන. තමන් වැලි කපල විතරක් නෙවෙයි තියෙන්නේ ඒ මනුස්සකම පාගල තියෙන මිනිස්සුෝ ටිකත් වට්ටනවා.
අපේ මිනිස්සුන්ගේ හැටි තමයි තමන් ළඟ තියෙන මනුස්සකම නැති කරගන්නා වගේම මේ රටේ මනුස්ස දහමකින් යමක් කමක් කරන මනුස්සයාගේ ප්‍රභාවට ගමනට අකුල් හෙලනවා. දැන් බලන්න මනුස්සකමෙන් පිපෙන මිනිස්සුන්ටත් මේ මහා මනුස්ස කඳු පතාකවලට පවතින්න දෙන්න. ඒගොල්ලනුත් අගතියටපත් කරන්නේ කොහොම හරි බිස්නස් එකකට හොරකමකට මංකොල්ලයකට වංචාවකට පටලගෙන බොරු ජීවිත වංචාවක යනෝනේ අපේ මානව ගනුදෙනු තියෙන්නේ එහෙමයි. අරිම ව්‍යාජයි. මේ උන්වහන්සේ මේව කියන්නේ. ඒකයි කියන්නේ මිනිස්කම වැලි දූඩි තරමට පයින් පාගා කඳු කපාදා මනෝමායා මන්දිරෙන් බැස කොහෙ මේ යන්නේ? මනෝමායා මන්දිරේ. අපි හැමතලම බුදුරජාණන් වහන්සේ කියලා දෙන උඹ ඇතුලේ ඉන්න උඹ පෙන්වන්න නැති මිනිහෙක්. එයා ඉන්නේ මායා මනෝ මන්දිරයක. එයා තමයි ඇත්ත මිනිහා. දැන් සුජිත් අක්කරවත්ත නම් සුජිත් අක්කරවත්තගේ ඇතුලේ ඉන්න මිනිහත් ඉන්නවනේ. එයා තමයි ඇත්තට ක්‍රියාත්මක වෙන්නේ. එයා අපි පෙන්වන්න නැති වෙන්න පුළුවන් කියන එක කියන්නේ. ඒ පෙන්වන්න නැති උනත් කමන්නේ ඒක ඇත්ත උනත් කමන්නේ ඒක ඇතුලේ තෘෂ්ණාව තියෙනවා නම් වැඩේ ඊටාම විනාශකාරී. ඒකයි මේ බුදුහාමුදුරුවෝ කියපු මේ මායා මන්දිරේ අපි චත්තපිලා ඉන්න හරි කැමති. ඒකේ මායා මන්දිර කියන වචනේ දුන්නේ ඒකනේ. අපේ හාමුදුරුවෝ මේ പ്രേත විමානේ විමානවත් විදින අපූර්ව වචනයක් මේ ගේන්නේ ඒ අපේ ධර්මයේ මනෝමායා මන්දිරේ. මායා මන්දිරේ නෙවෙයි. මායා මිනිස්සුන්ට තියෙන්න පුළුවන් මනෝමායා මන්දිරයක් කියලා එකක් තියෙනවා. මායාව තුලේ මන් තුලමයි. මනෝව තියෙන්නේ කොහෙද? ඒ කියන්නේ ත්‍රිපිටක අභිධර්ම ගැඹුරු දැනක අපි අරන් යන්නේ. හැබැයි සරල උදාහරණයකින් උන්වහන්සේ කියන්නේ ඉතා පැහැදිලිව. ඒ හින්දා මගේ ඇතුලේ වෙනස් කෙනෙක් ඉන්නවා. ඒක වෙලාවට මම දන්නෙත් නැහැ. හැබැයි මම තෘෂ්ණාගඟ අයින් කළ ගත්තොත් මම තේරුම් ගන්න තැනදී තමයි මගේ මායා මන්දිරේද තෘෂ්ණාව නැත්තම් ඔය තියෙන ඇතුලේ තියෙන ඔක්කොම හොඳ වෙනවනේ. ඒක තමයි මේ කියන්නේ. ඉතින් ඒක ලස්සනට උන්වහන්සේ ගේනවා. ඉතින් අවසානයේ මිනිස්කම වැලි දූලි තරමට පයින් පාගා කඳු කපාදා මනෝ මායා මන්දිරෙන් බැස කොහෙද මේ යන්නේ? ඔය ගියපු තැන තමයි මේ පෙන්වන්නේ. නගර ගම්බිම් යට කරගෙන තෘෂ්ණා ගඟුලේ ගිලිලා මජරත්වයෙන් පාපයෙන් අශිෂ්ටත්වයෙන් අසීල කමෙන් අසංවර කමින් මුළු සමාජෙම දලුලාල උඩට නැගලා ගිහිලා තියෙන එක උන්වහන්සේ කියන මුනි බණ පදයක් වගේම ලස්සනට උන්වහන්සේ ලියපු වදනක් මේක. මුනි බණ පදයක් හා සමානමයි. මෙවැනි සරල ලිහිල් කවි ගෙත්තම උන්වහන්සේ කියපු කවිය ටීඑම් ජයරත්න ඉතාම ලස්සනට මේ මොකද ඔහුගේ හඬ හරි පිරිසිදු හඬක් විදිහට අපි කතා කරා. අනික අපි ගී ප්‍රතාපයක් විදිහට දකින වික්ටර් රත්නායක සංගීත ප්‍රතාපයක් ලෙස මේක අමුතු තනු මේකක් කරනවා. අර අපි මේ කැහෙන හැම බෞද්ධ ගීයක් අපිට පේනවා ඒක පැති කීපයකට අපි අරන් යනවා. එහෙනම් අපි හැමෝම හිතන්න ඕන මායා මන්දිරෙන් එළියට එන්න නෙවෙයි මනෝ මායා මන්දිරෙන් එළියට එන්න. මනෝ මායා මන්දිරෙන් එළියට එන්න නම් උඹත් එක්ක තියෙන රහස ලෝකයේත් එක්ක අවංකව බෙදා ගන්න ඕන. ඒකයි බුදුහාමුදුරු කියලා තියෙන්නේ. මනෝ මායාවෙන් අවසඟ යථාර්ථය අත්දකින දිනකදී අපි මේ කොයි යන්නේ කියලා ඔබටත් මටත් සිතේවි. ගීතය තුළින් අපිට කතා කරනවා නුවණැස අවදි කරගන්නට. ගීතය අසන්නට අපි යමු. ගීතය ගායන සූදානම් ඉන්නේ මියුරු සෝමරත්න. ඔහුගේ හඬින් ගීතය අසමින් අද දවසට මාත්‍රානන්දයෙන් අපි සමුගන්න සූදානම් වෙන්නේ. මාත්‍රානන්දයේ හත් දවසනොත් තමන්ගේ දැනුමින් පෝෂණය කළා වූ ප්‍රවීණ සාහිත්‍යවේදී සුජිත් අක්කරවත්ත මහත්මයාට අපි ඊටාම ලෙන්ගතුව රසවතාට ඊටාම සෙනෙහබරව ස්තුතිවන්ත වෙනවා. අයිබෝන් ඔබතුමන්ට. අපි මාත්‍රානන්දයෙන් අද දවසේ මෙලෙස සමුගන්නා මොහොතේ විශේෂයෙන් සිහිපත් කරනවා මාත්‍රානන්දයට සප්තස්වරය මුසු කළ තාල සංගීත කණ්ඩායම. විදුලි යෝගනය උදාර ඉන්දුනිල්, බේස් ගිටාරය සදිෂ්ක සුමියුරු, බට්නලා වාදනය උපමාල් චතුරංග, සිතාර් වාදනය රශ්මිත සුමියුරු, රිදම් ගිටාරය නිපුන් තරුෂ්ක, තබ්ලාව ශම්මික මොහොට්ටි, වයලින් වාදනය දිල්ෂාන් මලිත මනරංග. ගීතය ගායනා කරන සෝදරමින් ඉන්නේ සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ විද්‍යාර්ථී මියුරු සෝමරත්න. ඔහුගේ හඬත් එක්ක අදට අවසර සමුගන්න ලබන සතියේ නැවත මුණ ගැසෙන පොරොන්දු එක්ක. එතෙක් ගීතය රස විඳිමින්, ගීතය විඳිමින් ජීවිතය විනිවිදින්නට උත්සාහ කරන්න.
තාරුකාසේ නිවෙන දැල්වෙන තාරුකාසේ බිඳෙන් බිඳ මේ ජීවිතේ මදින් මද මරණයට ලංවේ පිපෙන පරවේන මල් උයන්සේ නිවෙන දැල්වෙන තාරුකාසේ බිඳෙන් බිඳ මේ ජීවිතේ මදින් මද මරණයට ලංවේ කර ගලන තන්හා ගඟට බිලිවී සසර අගමුල පටලවාගෙන කොහේ මේ යන්නේ පිපෙන පරවේන මල්ලු යන්සේ නිවෙන දැල්වෙන තාරුකාසේ බිඳින් බිඳ මේ ජීවිතේ මදින් මද මරණයට ලංවේ කම වැලි දූලි තරමට පයින් පාගා කඳු කපාදා මනෝමායා මන්දිරෙන් බැස කොහේ මේ යන්නේ පිපෙන පරවේන මල්ලු යන්සේ නිවෙන දැල්වෙන තාරුකාසේ බිඳෙන් බිඳ මේ ජීවිතේ මදින් මද මරණයට ලංවේ පිපෙන පරවේන මල් උයන්සේ නිවෙන දැල්වෙන තාරුකාසේ බිඳෙන් බිඳ මේ ජීවිතේ මදින් මද මරණයට ලංවේ මෙවැනි වටිනා වැඩසටහන් නැරඹීමට ජයමග TV YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ක්ලික් කරන්න.